කොලිවබල්ස්. කොලිවබල්ස් කියන එකේ මීනින් එක මට නම් හරියට සිංහලෙන් කියන්න තේරෙන්නේ නැහැ. හැබැයි මේකට කියන්නේ මේ වර්ඩ් එක අපි යූස් කරන්නේ strange feeling in your stomach කියද්දි. ඒ කියන්නේ පඩි තියෙන අමුතු ෆීලිං එකකට අනිකන් බඩ නිකන් අපි කියන්නේ අමුතු සද්ද ඇහෙනවා බඩ දඟලනවා කියලා අන්න ඒ වගේ වෙන්න ඕනේ. මොකද මම මේකට ඩිරෙක්ට් සිංහල වර්ඩ් එක නම් දන්නේ නැහැ. ඉතින් බලන්න ඔයාලා එක හොයාගන්න පුළුවන් ද කියලා ඩිරෙක්ට් සිංහල වර්ඩ් එක. හැබැයි මීනින් එක අරක. කොලිවබල්ස්. කොලිවබල්ස් කියන වර්ඩ් එක ලැටින් ෆ්‍රේස් එකකින් තමයි ඉංග්‍රීසි වලට ඇවිල්ලා තියෙන්නේ. ලැටින් ෆ්‍රේස් එක තමයි කොලෙරා මෝබස්. කොලෙරා මෝබස් කියන ලැටින් ෆ්‍රේස් එකකින් තමයි මේක ඉංග්‍රීසි වලට කොලිවබල්ස් කියලා ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ කට්ටිය කියන විදියට මේක ඇවිල්ලා තියෙන්නේ කොලෙරා කියන ඩිසීස් එක දනවනේ. කොලෙරා කියන අන්න ඒ වසංගතයත් එක්ක තමයිලු මේ වර්ඩ් එක හැදිලා තියෙන්නේ. ඉතින් ඒකත් එක්ක ආපු මොකක් හරි සිම්ප්ටම් එකක් ඩිස්ක්‍රයිබ් කරද්දි බඩේ ඇති වෙන අමුතු ෆීලිං එකක් ඩිස්ක්‍රයිබ් කරද්දි වෙන්න පුළුවන් මේක හැදිලා තියෙන්නේ. හරි ඕනේ. ඉතින් මම අදත් ඔයාලට අලුත් වර්ඩ් එකක් කියලා දුන්නා. සෙල්ෆිෂ් වෙන්න නැතුව ෂෙයා කරන්න.